2026 වසරේ සිංහල අලුත් අවුරුදු නැකැත් චාරිත්‍ර නව සඳ බැලීම. චන්ද්‍ර වර්ෂය සඳහා මාර්තු මස 20 වන සිකුරාදා දිනද, සූර්ය වර්ෂය සඳහා අප්‍රේල් මස 19 ඉරිදා දිනද නව සඳ බැලීම සඳහා සුබයි. පරණ අවුරුද්ද සඳහා ස්නානය අප්‍රේල් මස 13 වෙනි සඳුදා දින දිවුල්පත් යුෂ මිශ්‍ර නානුගා පරණ අවුරුද්ද සඳහා ස්නානය කිරීම සුබයි. පුණ්‍ය කාලය අප්‍රේල් මස 14 වන අඟහරුවාදා දින පාන්දර 3:08ට පුණ්‍ය කාලය ආරම්භ වීමට නියමිතව ඇති බැවින් ඊට පෙර ආහාර පාන ගෙන සියලු වැඩ අතහැර ආගමික වතාවත්වල යෙදීම සුබයි. අලුත් අවුරුදු උදාව 2026 අප්‍රේල් මස 14 වෙනි අඟහරුවාදා දින උදේ 9:32ට සිංහල අලුත් අවුරුද්ද උදා වෙයි. ආහාර පිසීම අප්‍රේල් මස 14 වෙනි අඟහරුවාදා උදේ 10:41ට රතු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ආහාර පිසීම ආරම්භ කිරීම සඳහා සුබයි. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වෙනි අඟහරුවාදා දින දවල් 12:05ට රතු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභවය කිරීම සුබයි. හිස තෙල් ගෑම අප්‍රේල් මස 15 වෙනි බදාදා දින උදේ 6:54ට නැගෙනහිර දිශාව බලා හිසට කොහොඹ පද්ද, පයට කොළොන් පද්ද තබා කොළ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී කොහොඹපත් යුෂ මිශ්‍ර නානුගා තෙල්ගා ස්නානය කිරීම සුබයි. රැකී රක්ෂා බලා පිටත්ව යාම. අප්‍රේල් මස 20 වෙනි සඳුදා දින උදේ 6:27ට සුදු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා රැකී රක්ෂා කටයුතු සඳහා පිටත්ව යාම සුබයි. පැළ සිටුවීම සඳහා නැකත. අප්‍රේල් මස 23 වෙනි බ්‍රහස්පතින්දා දින රන්වන් වස්ත්‍රාභරණයෙන් සැරසී උදේ 11:36ට උතුරු දිශාව බලා පැළ සිටුවීම සඳහා සුබයි. ඔබ සියලු දෙනාට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා..